Hi guys, one click dot lk අපි අද අරන් ඇවිල්ලා තියෙන මෙන්න මේ අපිට රීස්ටොක් කරලා තියෙන මෙන්න මේ JS39B එකේ ඩ්‍රෝන් එක. මේක හැන්ඩ්ලිං සුපිරි පට්ට ස්ටේබල් ඩ්‍රෝන් එකක්. මේක අපි සිංගල් බැටරි යුනිට් එක කලින් විකුණන රුපියල් 23800ට මේ පාර අපි විකුණනවා මේකේ බැටරි දෙකක් එන යුනිට් එක ඔයගොල්ලන් ලේසියෙන් ගන්න හම්බෙන්නේ නෑ. රුපියල් 24300ට. ඉතින් මේ ඩ්‍රෝන් එක බලමු මෙතන කලින් පෙන්නලා තියෙන අපි ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ලොකු ස්ක්‍රීන් එකක් හම්බ වෙන මේ ඩ්‍රෝන් එකේ රිමෝට් එකට. ඒ රිමෝට් එක ලයිව් ස්ට්‍රීම් වෙනවා ඔයගොල්ලන්ට. ඒකත් එක්ක මේකත් එක්ක මෙමරි කාඩ් එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට තව ඕන මෙමරි කාඩ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒකෙන් ඔයගොල්ලන්ට රෙකෝඩින් ඒ වගේ ෆොටෝස් ගන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේ තමයි මේ ඩ්‍රෝන් එක අපි අතට ගත්තොත් ඔයගොල්ලන්ට මේකේ මේ කැමරා එකත් ඔක්කොම කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේ විදිහට රිමෝට් එකේ. මේ වගේම තමයි මේ විදිහට ඔයගොල්ලන්ට මේක උඩට උස්සලා මේකට ෆෝන් එක හයි කරලා මේක ඇප් එකෙන් ෆෝන් එකට කනෙක්ට් කරගෙන ෆෝන් එකෙනුත් වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. දැන් මං ඕන ඩ්‍රෝන් එක පොඩ්ඩක් යවලා පෙන්නන්නම්. දැන් ඩ්‍රෝන් එක කනෙක්ට් කරලා තියෙන රිමෝට් එකත් එක්ක. දැන් මේක ඩ්‍රෝන් එක ස්ටාර්ට් කරා. මෙන්න එක තමයි ඩ්‍රෝන් එකේ ටේක් ඔෆ් එක. ඔයගොල්ලන්ට පේනවා මාරම ස්ටේබල්. මාරම ස්ටේබල් ඩ්‍රෝන් එක. මම මෙතන රිමෝට් එකෙන් අත අතරලා ඉන්නේ. ඩ්‍රෝන් එක මේ විදිහට එක් විදිහටම තියෙනවා. ඊළඟ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔබ්ස්ටකල් සෙන්සර් එක තියෙනවා. ඒක ඔන් කරන්න එපා කවදාවත් ඉන්ඩෝර් යවනවා නම්. හැබැයි ඔයගොල්ලෝ අවුට්ඩෝර් යනවා නම් ඒක ඔන් කරලා ඔයගොල්ලන්ට ඒක පට්ට සිකියර්ලි පට්ට පර්ෆෝමන්ස් එක මේක බලා ගන්න පුළුවන්. හැන්ඩ්ලිං උත් සුපිරි. ත්‍රස්ටර්ස් මෝටර්ස් මේ ඩ්‍රෝන් එකේ එන්නේ. අපි ඉස්සරහට යවුවා. මම මගේ අතටම ලෑන්ඩ් කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි මේ ඩ්‍රෝන් එක අතටම වුණත් ඔයගොල්ලන් ලෑන්ඩ් කරගන්න පුළුවන් ඕනම අමාරු ස්පේස් එකක. හැබැයි ඩ්‍රෝන් එක හොඳට ඔයගොල්ලන් එක්ස්පීරියන්ස් තියෙනවා නම් මේ ගානට ලෑන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එකක් ගන්න ඕගොල්ලන්ට අපි හැමතිස්සෙම ඇඩ්වයිස් කරන්නේ මේකේ තියෙන කැටලොග් එක අනිවාර්යයෙන්ම කියවලා මේක හොඳින් අන්ඩර්ස්ටෑන්ඩ් කරලා මේ ඩ්‍රෝන් එක මුලින් අවුට්ඩෝර් ස්පේස් එක ඔබ්ස්ටකල්ස් නැති ස්පේස් එක යවලා ටික ටික හුරු වුණාට පස්සේ ඔයගොල්ලෝ ලොකු ඩිස්ටන්සස් ඉන්ඩෝර් යවන්න පුරුදු වෙන්න කියලා. මොකද මේ ඩ්‍රෝන් වල බ්‍රෂ්ලස් මෝටර්ස් ආවට මේක ඩැමේජ් වෙන, ඒ කියන්නේ බ්‍රෂ්ලස් මෝටර්ස් නිසා මේක ඩැමේජ් වෙන ගතිය අඩුයි වැදුනට. හැබැයි ඔයගොල්ලෝ මේ ප්‍රොපෙලර්ස් වලට හරි මේක මෝටර් එක ඩැමේජ් වුණොත් හරි මේකේ තියෙන ගයිරොස්කෝප් එක ඩැමේජ් වුණොත් ඔයගොල්ලොන්ට එන ලොකු අපරාධයක් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ප්‍රයිස් එක මං කිව්වා වගේම බැටරි දෙකක් එක්ක මේ ඩ්‍රෝන් එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 24300යි. ඔයගොල්ලෝ ගන්න මොකද කරන්න ඕනේ? ඔයගොල්ලන්ට එන්න පුළුවන් අපේ ඔක්කොම තියෙන මේන් බ්‍රාන්ච් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක ගන්න පුළුවන්, බයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ කොළඹ XL වලට අපේ සෙකන්ඩ් බ්‍රාන්ච් එක තියෙනවා. එතනට ගිහිල්ලා මේ ඩ්‍රෝන් එක ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඇවිල්ලා ගන්න දුර වැඩි නම් යන්න oneclick.lk කියන අපේ වෙබ්සයිට් එකට www.oneclick.lk අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක ඔන්ලයින් ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ඩ්‍රෝන් RC video එකකින් අපි ආයෙ හම්බෙමු. එතකන් ගිහින් එන්න හැමෝටම thank you.